Diary of Love YouTube channel. ඉතින් අද අපි ආවේ කන්නලියට. ඔව්. අපි කන්නලියට තමයි අද ආවේ. අපි ටිකක් උදේ පාන්දරම ආවා. දැන් නම් වෙලාව 8:00 විතර වෙලා වගේ ඇති. හැබැයි අද නම් ටිකක් වැහි දවසක් වගේ පේන්නේ. ඉතින් අපි එනකොට නම් ටිකක් කායල තිබ්බේ. අපි දේ නැහැ වහිවි කියලා. ගමන් නැහැ. ඒ වුණාට අපි උඩට ගිහිල්ලා බලමු. යන්න පුළුවන් ඒ කියලා හිතමු. එහෙනම් ලස්සන වීඩියෝ එකක් බලමු. එතකන් අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. නොටිෆිකේෂන් බටන් එක ක්ලික් කරන්න. එහෙනම් අපි උඩදී හම්බෙමු. සියලු දෙනාට සුබ උදෑසනක්. ඔයගොල්ලෝ අද ඇවිල්ලා තියෙන්නේ කන්නලිය රක්ෂිතේ නරඹන්න. ඉතින් කන්නලිය රක්ෂිතේ නරඹීමට ඔයගොල්ලන්ගේ වටිනා කාලය යොදාගෙන මේ වගේ ස්ථානයකට පැමිණීම ගැන මම මුලින්ම ස්තුතිවන්ත වෙනවා. කන්නලිය-දෙදියගල නාකියදෙනිය කියන රක්ෂිත තුනක් එකට යා වෙලා තියෙන්නේ මේ කොටස කන්නලිය. කන්නලිය තියෙනවා හෙක්ටයාර 5305ක්. අක්කර වලින් කිව්වොත් අක්කර 12500ක් තියෙනවා. කන්නලිය-දෙදියගල-නාකියදෙනිය කියන රක්ෂිත තුනේම එකතුව ගත්තොත් අක්කර 26000ක් තියෙනවා. ඉතින් මේක විශාල කැලයක්. මේකේ තියෙනවා වටිනා කියන දැව වර්ග තියෙනවා, ඖෂධ වර්ග තියෙනවා. ඒ වගේම අපේ ශරීරයට අහිතකර ගස් වර්ගත් තියෙනවා. අනිත් එක තමයි මේ රක්ෂිතේ කලින් දැව හිලින් වලට ලක් වෙච්ච රක්ෂිතයක් 1969 අවුරුද්දේ ඉඳලා 1989 වෙනකම්ම මේකේ තිබිච්ච ලොකු ගස් කපලා ගින්තර ප්ලයිවුඩ් එකට කොස්ගම ශාලාව අම්පාර වගේ ප්‍රදේශ වලට ගෙනිච්චා. 89 රටේ කලබල තියෙන කාලේ ඒ කාලේ මේක පාලනය වුණු තුනිලැලි සංස්ථාව යටතේ මේකේ තිබිච්ච ගොඩනැගිලි යාන වාහන ඔක්කොම පිට්ටුවා. ඊට පස්සේ ඒ සංස්ථාව වැහුවා. ආයි මේක වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවෙන් 2004 දී මිනිසා සහ ජෛව ගොඩ රක්ෂිතයක් ලෙස නම් කරලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙන සීලුම දේවල් බලලා ඔයගොල්ලන්ට මතකයේ තමයි තියාගෙන ඉන්න පුළුවන්. කිසි දෙයක් එළියට ගේන්න බෑ. ඒ වගේම අපි අද නවද ගහ දක්වා යනවා. ඒකෙදී අපිට ස්වභාවික ගල් ගුහාවක්, අනගිමලෑල්ල කියන දිය ඇල්ල, යෝධ නවද ගහ කියන ස්ථාන තුන බලන්න පුළුවන්. දුර කිලෝමීටර් 4ක් තියෙනවා. අපිට යන්න එන්න කිලෝමීටර් 8ක් තියෙනවා අපේ ගමනට සම්පූර්ණ දුර. ඒ වගේම ඔයගොල්ලෝ ගෙනියන ටොෆි කොළ, පොලිතින් බෑග්, ප්ලාස්ටික් බෝතල් කිසි දෙයක් මේ පරිසරයට එකතු කරන්න එපා. ගෙනත් ඒව ආයි ඩස්බින් වලට දාන්න. ඒ වගේම දිය ඇල්ල ළඟට ගියාට පස්සේ ඔයගොල්ලෝ ගොඩක් පරිස්සම් වෙන්න. මොකද දිය ඇල්ලේ ගල් ඉස්සන. ඔයගොල්ලන්ට මොන හරි අනතුරක් වුණොත් අපේ මේ ෆෝන් වලට එහෙම සිග්නල් නැහැ. ඒක නිසා ආයි කිලෝමීටර් 2කමාරක් එන්න ඕනේ. මෙතෙන්ට පයින් මෙතෙන්ට ආවත් ආයි හොස්පිටල් එකට යන කිලෝමීටර් 15ක් 20ක් යන්න ඕනේ. එතකොට ඉතින් ලෙඩාට වෙන්න ඕන හරිය වෙලා ඉවරයි. ඒක නිසා කවුරුත් දියැල ළඟට ගියාට පස්සේ ෆොටෝ ගන්න ඒ දේවල් කරන්න පරිස්සමට. අනිත් එක දියැල කිසි කෙනෙක් නාන්න දෙන්නේ නැහැ. ගිහින් ඇවිල්ලා ආයි මෙතනින් තමයි ඔක්කොම අයට නාන්න දෙන්නේ. ඒ ටික තමයි විශේෂයෙන්ම කියන්න තියෙන්නේ. ඉතින් මේ කැලේට යද්දී අපේ ලංකාවට ආවේනික ශාක වර්ග 155ක් තියෙන මේ රක්ෂිතය තුළ. ඉතින් ඒව ගැන පොඩි විස්තරයක් කරන ගමනම අපි යන ගමන් කතා කරමු.
අපි ඉන්නේ යොද නවද ගහ ගාව. ඒකේ වට ප්‍රමාණය අඩි 18ක් පමණ වෙනවා. උස මීටර 70ක් පමණ වෙනවා. 2008 දී තමයි මේක මැනලා තියෙන්නේ. මේක ලංකාවට ආවේනික ශාකයක්. ධර්මීය වශයෙන් තමයි මේ යොදාගන්නේ. දැන් අපි කිලෝමීටර් 4ක් විතර මෙතෙන්ට ආවා. දැන් ඉතින් අපි එන පල්ලෙහාට බහිමු. එන අපි දැන් පල්ලෙහාට බහින්න තමයි හදන්නේ. දැන් එන පල්ලෙහාදී ආපහු හම්බ වෙමු. guys, ඉතින් ඔන්න දැන් අපි අපේ ගමනේ අවසානයේ ඇවිල්ලා තියෙන්නේ. අපි දැන් මේ වෙනකොට කිලෝමීටර් කීයක් ගියාද? 8ක්. ඔව් කිලෝමීටර් 8ක් ගියා. ඒ කියන්නේ යන්න මං හිතන්නේ කිලෝමීටර් 4යි යොද නවදගහ ගාවට. එතන ඉඳලා ආපහු එන්න තව කිලෝමීටර් 4ක් තියෙනවා. ඉතින් දැන් ටිකක් අවස් වෙන්නත් ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් ඉතින් අපි අද vlog එක ඉවර කරන්න තමයි හැදුවේ. ඔයාලට කියන්න දෙයක් තියෙනවා. එනවා නම් පුළුවන් නම් සපත්තු දාලා හොඳ බොටම් දාලා ඒ බොටම් එක මේස් එකට යට කරලා එහෙම එන්න. අපි දෙන්න මේ සෙරප්පු දාගෙන ඇවිල්ලා කූඩල්ල කෑව ඇති වෙනකන් කූඩල්ල කීය 1000කට වැඩි ඒ කියලා වැඩක් නැහැ. අඩියෙන් අඩිය කූඩල්ල. ඉතින් පුළුවන් නම් අවුව පාය උදාසක එන්න පුළුවන් නම් තවත් හොඳයි. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්න. අපේ YouTube channel එක subscribe කරන්න diaryoflove. ඒ වගේම අපේ Instagram page එකයි Facebook page එකයි follow කරන්න. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්න.
උත්සර නැහැ දෙවි පිහිටයි. ජය වේවා. බයි. බයි.